සුබ දවසක් සියලු දෙනාටම. මේ දින්න මගේ පෙයිනි account එක. පෙයිනි account එකේ අද වෙද්දීම් balance එක තියෙනවා ඩොලර් 2854ක්. ඩොලර් 2854ක් ලංකාවේ කෙනෙක් විදියට මම මේ ඩොලර් 2854 අද ලංකාවට ගත්තොතින් withdrawal එක ගිහිල්ලා බලන්න පුළුවන්. withdrawal එක US ඩොලර් balance එකක් තමයි මගේ තියෙන්නේ. 2854යි 2854යි කියන්නේ 8,83,384යි 781යි මේ වෙද්දින් ඔයාගේ ඉන්කම් සෝස් එක. එහෙම නැත්නම් මේ වෙද්දින් ඔයාගේ monthly income එකත් එක්කන් ගත්තට පස්සේ සමහර විට මේක earn කරන්න වඩා මාස ගාණක් යාවේ. සමහර විට අවුරුද්දක් විතර වැඩ කරන්න වේවි මේ වගේ earning එකක් ගන්න. ඒක තමයි ලංකාවේ situation එක. හැබැයි නමුත් ඔයාටත් පුළුවන් මේ වගේ earning එකක් දවස් ගාණක් ඇතුළේ සති ගාණක් ඇතුළේ ජෙනරේට් කරන්න. ISL online pro විදියට මම හැමදාම කියනවා මම earn කරනවා නම් අනිවාර්යෙන් ඔයාටත් පුළුවන් අනිවාර්යෙන් ඔයාත් earn කරන්න ඕනේ. මොකද මමත් ඔයා වගේම කෙනෙක්. ඒ වගේම මම ISL online pro විදියට හැමදාම කියනවා. මෙන්න මේ Amazon KDP Amazon KDP එකේ මේ මාසෙත් මට ඇවිල්ලා තියෙනවා. ඔයාට බලන්න පුළුවන් දින. එහෙම නැත්නම් ජූලි 21 මට ඇවිල්ලා තියෙනවා. ජූනි 21 මට ඇවිල්ලා තියෙනවා. මැයි 21 ඇවිල්ලා තියෙනවා. අප්‍රේල් 21 ඇවිල්ලා තියෙනවා. මේ විදිහට දිගටම මට royalties ඇවිල්ලා තියෙනවා. මම හැමදාම කියනවා Amazon KDP එක ඇතුලේ ලොකු earning potential එකක් තියෙනවා. හරි. earning potential එකක් තියෙනවා. හැමදාම කියනවා මම KDP එකට එන්න. මේක ඇතුලේ earn කරන්න පුළුවන්. මේක ඇතුලේ earn කරන්න පුළුවන් වගේම especially ඔයාට කියන්න ඕන මේ වෙද්දින් KDP A to Z ඔයාට learn කරන්න opportunity එකක් දීලා ඉවරයි. අද එහෙම නැත්නම් අදින් පස්සේ ඔයාට අවස්ථාවක් තියෙනවා මෙන්න මේ KDP business එක. ඔයා දන්නේ නැති ගොඩක් දේවල් තියෙනවා KDP business එකේ ඔයා learn කරන්න ඕන. අපි මෙන්න මේ විදිහට launch කරලා තියෙනවා අලුත්ම master course එක Amazon KDP self publishing master course එක. ගිහිල්ලා බලන්න වීඩියෝ එකේ description එකේ තියෙනවා link එක. මෙන්න මේ KDP master course එක එහෙම නැත්නම් Amazon KDP එක through genuine විදිහේ passive income එකක් generate කරන process එක A to Z ඔයාට මේ master course එක ඇතුලේ learn කරන්න පුළුවන්. ඔයාට ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බැලුවට පස්සේ sections මේ විදිහට identify කරගන්න පුළුවන්. sections identify කරගන්න පුළුවන් වගේම වැඩි විස්තර ඔයාට බලන්න පුළුවන්. ගිහිල්ලා බලන්න. A to Z. එහෙම නැත්නම් Amazon එක ගත්තට පස්සේ Amazon එකේ ගොඩක් දේවල් තියෙනවා දැනගන්න. පොතක් publish කරපලියට සමහර විට Amazon එක ඇතුලේ ඔයාට success වෙන්න අමාරුයි. හැබැයි නමුත් පොතක් publish කරන process එක keyword research එක especially වැදගත්. එහෙම නැත්නම් keyword research එක හරියට කළොත් තමයි අපි genuine විදිහට මේක success වෙන්නේ. keyword research එක කළා ඉඳලා මදි. ඔයා පොත හරියට publish කරලා genuine විදිහේ advertising process එකකට යා යුතුයි. නැත්නම් සමහර විට ඔයාට මේ වෙද්දින් experience ඇති. KDP එක ඇතුලේ ඔයා වැඩ කරනවා. KDP එක ඇතුලේ සමහර විට income generate වෙන්නේ නැහැ. හැබැයි අපි දැනගෙන ඉඳී යුතු genuine විදිහේ advertising process එක කොහොමද genuine විදිහටම run කරන්නේ. ඒක ඔයා දැනගන්න නම් අවස්ථාවක් දීලා තියෙනවා. A to Z හැමදේම සිංහලෙන් ඔයාට learn කරන්න පුළුවන්. මෙන්න මේ master course එක හදලා තියෙන්නේ සිංහල medium එකෙන් learn කරන කට්ටියන්ට අවස්ථාවක් තියෙනවා. අද ඉඳන් ඔයාට පුළුවන්. අද ඉඳන් ඔයාට පුළුවන් KDP business එක ඇතුලේ stable වෙන්න. මොකද මම කිව්වා ඒ steps එහෙම නැත්නම් මම ලස්සන process එක කියන්නේ. ඒ process එකේ selling කියන concept එක concept එකක් විදිහට introduce කරලා තියෙන්නේ KDP. එහෙම නැත්නම් Amazon KDP business එක. ගිහිල්ලා බලන්න. අද launch කරේ. ඔයාලට අවස්ථාවක් තියෙන ඕනම කෙනෙකුට පුළුවන් ගිහිල්ලා බලලා මෙන්න මේක ඇතුලේ ලොකු දෙයක් ඔයාට ගන්න තියෙයි. මොකද ඔයත් earn කරන්න ඕන, මමත් earn කරනවා, ඔයත් earn කරන්න ඕන කියන තැන මම ඉන්නවා. ඒ නිසා තමයි සියලුම steps KDP business එකේ සියලුම step book එකක් create කරන process එක, keyword research process එක, advertising process එක හැමදේම include කරලා මෙන්න මේ master course එක මේ විදිහට launch කරලා තියෙනවා. අවස්ථාවක් තියෙනවා. ඕනම කෙනෙකුට පුළුවන් අද ඇවිල්ලා මෙන්න මේ master course එකට join වෙන්න. මෙන්න මේ master course එක launch වෙනවත් එක්කම discount එකක් offer කරලා තියෙනවා. discount price එකට ඔයාලට මේ master course එකට join වෙන්න පුළුවන්. discount price එක මේ master course එක launch වෙනවත් එක්කම ඉදිරි master courses වලට. මොකද මගේ recommendation එකක් තියෙනවා. first second ඒ වගේම third recommendation එක තමයි selling concept එකක් තමයි KDP business එක. මේ හැම master course එකකටම ගිහිල්ලා බලන්න මේ හැම master course එකකටම අද ඉඳන් දවස් 5ක discount එකක් available. ඕනම කෙනෙකුට පුළුවන් discount price එකට join වෙන්න. especially මට මතක් කරන්න ඕනේ KDP business එක. ගිහිල්ලා හොයලා බලන්න. එන්න මේ Amazon කියන market place එකේ ඔයාටත් පුළුවන් ඕනම කෙනෙකුට ඇවිල්ලා KDP business එකට බහින්න. ඇයි මං KDP business එකට එන්න කියන්නේ? ගිහිල්ලා හොයලා බලන්න පුළුවන්. ගිහිල්ලා හොයලා බැලුවට පස්සේ Amazon KDP business එක ඇතුලේ පොඩි පොතක් ඇති අපිට success වෙන්න.
ඇයි එහෙම කියන්නේ? ඇයි එහෙම කියන්නේ කියන දේ ඔයාම ගිහිල්ලා ඇනලයිස් කරලා බලන්න. මොකද මේ වෙද්දින් ඔයා ඇනලයිස් කරලත් ඇති. තිබුණ ලොකුම ප්‍රශ්නේ KDP එක ඇතුලේ සක්සස් වෙන්නනේ. හරි. KDP එක ඇතුලේ සක්සස් වෙන්න ඕන process එක මම දීලා තියෙනවා. දැන් තියෙන ඔයාට process එක follow කරන එක විතරමයි. අපි ගත්තට පස්සේ අපි කියමුකෝ හරි. ඔයාට ඕනේ නම් ගිහිල්ලා ඇනලයිස් කරලා බලන්න. එහෙම නැත්නම් ඔයාට ඕන book එකක් අරන් බලන්න පුළුවන්. අපි කියමුකෝ මේ වගේ book එකක් ගත්තොත් අපි ගත්තට පස්සේ seller ranking එකේ 4 තියෙන්නේ. එහෙම නැත්නම් මෙන්න මේ category ඇතුලේ. මේ category ඇතුලේ seller ranking එක 4 තියෙන මේ book එක ඇනලයිස් කරලා බැලුවොත් එහෙම නැත්නම් best seller ranking එක ගිහිල්ලා බලන්න පුළුවන්. Amazon එක ඇතුලේ 153 කියන්නේ copies 502ක් දවසට sale වෙනවා. copies 502ක් දවසට sale වෙන මෙන්න මේ book එකේ royalty amount එක එහෙම නැත්නම් ඕතට හම්බ වෙනවා $2.64ක්. $2.64ක් හම්බ වෙන මේ royalty amount එක මේ copy 502ක් දවසට sale වෙනවා නම් මෙයා දවසට earn කරනවා $1325ක්. ලංකාවේ කෙනෙක් නම් දවසට earn කරන්න පුළුවන් ලක්ෂ 4කට යක් KDP එක. එහෙම නැත්නම් Amazon එක ඇතුලේ identify කරගන්න ලොකු opportunity එකක් මෙන්න මේ Amazon KDP business එක ඇතුලේ අපිට generate කරන්න පුළුවන්. මම කියන්නේ ඔයා ගිහිල්ලා බලන්න, analyze කරලා බලන්න. ඔයාත් මේ විදිහට අදින් පස්සේ earn කරන්න ඕන. තීරණය ඔයා ගතේ වගේම අවසාන වශයෙන් උත් මතක් කරනවා ගිහිල්ලා බලන්න. වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ master course එකේ link එක. ගිහිල්ලා බලන්න මේ master course එක ඇතුලේ මම මොනවද කරලා තියෙන්නේ. ඔයාලට මේ master course එක ඇතුලේ දෙයක් ගන්න තියෙනවද? මොකද ගන්න තියෙවි. මොකද මේ වගේ complete master course එකක් මම හිතන්නේ නැහැ කොහෙවත් ඇති කියලා. ඔයාම ගිහිල්ලා බලන්න. මොකද Amazon KDP ගැන කතා කරාට සමහර කට්ටිය advertising ගැන කතා කරන්නේ නැහැ. හැබැයි නමුත් මේකේ හැම step එකක්ම තියෙනවා. KDP business එක genuine විදිහටම start කරන විදිහ, ඒ වගේම advertising process එක genuine විදිහටම start කරන process එක හැම step එකක්ම මේකේ තියෙනවා. learn කරලා මේ subject එක දන්නේ නැති කෙනෙක් නම් ඔයා ඇවිල්ලා මේ KDP business එකට අදින් පස්සේ genuine විදිහට ඔයාට approach කරන්න පුළුවන් වෙවි. තීරණය කරන්න ගිහිල්ලා බලන්න ඔයාලට පුළුවන් අදින් පස්සේ මේ KDP business එකට මෙන්න මේ master course එක learn කරලා join වෙන්න ආරාධනා කරනවා සියලු දෙනාටම. එන්න ඔයාගේ ජර්නි එක ඔයාට පුළුවන් වෙවි මේ කැමති ස්ටෙප් එකක් ඇතුළේ ස්ටාර්ට් කරන්න. හැම ස්ටෙප් එකක්ම දීගෙන යනවා. ඔයා ස්ටාර්ට් කරනවද නොකරනවද කියන දේ ඔයා ගතේ. ගිහිල්ලා බලලා ඔයාට ඕනේ කියලා හිතනවා නම් මේ ෆීල්ඩ් එක ඇතුළේ ඉස්සරහට යන්න පොඩි බුක් එකක් පබ්ලිෂ් කරලා genuine විදිහේ ලයිෆ් ටයිම් ඉන්කම් එකක් ජෙනරේට් කරන්න ඕනේ කියලා හිතනවා නම් මෙන්න අවස්ථාව. හැමදේම එකම තැනකින් ඔයාට ලර්න් කරන්න පුළුවන් වේවි. KDP business එක ගැන වගේම මේ online business field එක ගැනම. අවස්ථාවක් තියෙනවා ඕනම කෙනෙකුට අවිල්ලා මෙන්න මේ master course එකට join වෙලා ඔයාගේ journey එක අද start කළා. ඔයා genuine විදිහේ income එකක් අදින් පස්සේ generate කරන්න ඔයාටත් අයිතියක් තියෙනවා. ආ තීරණය ඔයා ගතේ. ඕනම කෙනෙකුට පුළුවන් අදින් පස්සේ මෙන්න මේ master courses වලට join වෙන්න. ආ discount එක available. link ටික තියෙනවා වීඩියෝ එකේ description එකේ. ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලලා ඔයාගේ journey එක අද start කරන්න පුළුවන්.